iPhone 17 Pro Max එකත් Google Pixel 10 Pro XL එකත් ගැන මං අද වීඩියෝ එකෙන් ෆීචර්ස් 14ක් කතා කරනවා. ඒ දෙකෙන් කෝකද හොඳ කියලාත් මං ඔයගොල්ලන්ට කියනවා. ඉතින් අපි වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි යාළුවනි, මං කලින් මේ වගේම වීඩියෝ එකක් දාලා තිබ්බ කලින් iPhone 17 Pro Max එකත් S25 Ultra phone එකත්. ඒ වීඩියෝ බලන්න නැත්නම් දැන්ම ගිහින් බලන්න, මං උඩ කාඩ් එකකුනුත් යට ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාලා තියන්නම්. හරි, iPhone 17 Pro Max එකත් Google Pixel 10 Pro XL එකත් ගැන මං අද ෆීචර්ස් 14 කතා කරනවා කිව්වනේ. හරි, අපි ෆීචර්ස් 14 කතා කරන්න යන්න කලින් අපි බලමු ඒ ෆීචර්ස් 14 මොනවද කියලා. එක තමා ඩිස්ප්ලේ එක, දෙක තමා බොඩි එක, තුන තමා තික්නස් එක, හතර තමා සිකියුරිටි ගාඩ් එක, පහ තමා ඔපරේටින් සිස්ටම් එක, හය තමා ප්‍රොසෙසර් එක, හත තමා RAM එක, අට තමා කැමරා එක, නවය තමා සූම් එක, දහය තමා වීඩියෝ රෙකෝඩින් එක, එකොළහ තමා බැටරි කැපැසිටි එක, දොළහ තමා චාර්ජින් එක, දහතුන තමා ස්ටෝරේජ් එක, දාහතර තමා ප්‍රයිස් එක. හරි, ඉතින් අපි වැඩි කතා නැතුව අපි යමු මේ ෆීචර්ස් 14 කතා කරන්න. ඩිස්ප්ලේ එක. iPhone 17 Pro Max එකට ඩිස්ප්ලේ සයිස් එක හයයි දශම නවයයි. ඒ වගේම එකසිය විස්සක් හර්ට්ස් ප්‍රොමෝෂන් එකක් තියෙනවා. Pixel 10 Pro XL එකේ ඩිස්ප්ලේ සයිස් එක හයයි දශම අටයි අඟල්. එකසිය විස්සක් හර්ට්ස් රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙනවා. ඉතින් මම මේකට ලකුණු දෙනවා iPhone 17 Pro Max එකට එකක්, Pixel 10 Pro XL එකට බිංදුවක්. බොඩි එක. iPhone 17 Pro Max එකේ බොඩි එක හැදලා තියෙන්නේ ඇලුමිනියම් සහ ග්ලාස් වලින්. ඉතින් ඒ වගේම Pixel 10 Pro XL එකේ බොඩි එක හැදලා තියෙන්නේ ඇලුමිනියම් වලිනුයි ග්ලාස් වලිනුයි. ඉතින් මේ දෙකෙන් මේ දෙකම සමාන හින්දා මං ලකුණු එක බැගින් දෙනවා. තික්නස් එක. iPhone 17 Pro Max එකේ thickness එක ඇවිල්ලා අටයි දශම හතයි මිලිමීටර්. Pixel 10 Pro XL එකේ thickness එක ඇවිල්ලා අටයි දශම පහයි මිලිමීටර්. ඉතින් මේකේ thickness එක අඩු වෙගෙන ඉඳන් හොඳ හින්දා මම iPhone 17 Pro Max එකට බිංදුවත් Pixel 10 Pro එකට එකත් මම ලකුණු දෙනවා. සිකියුරිටි එක. iPhone 17 Pro Max එකේ සිකියුරිටි ගාඩ් එක ඇවිල්ලා Face ID එකක් තමයි තියෙන්නේ. Pixel 10 Pro XL එකේ සිකියුරිටි ගාඩ් එක ඉතින් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මේකට ලකුණු දෙනවා දෙකටම එක බැගින්. OS operating system එක. iPhone 17 Pro Max එකේ ඔපරේටින් සිස්ටම් එක ඇවිල්ලා iOS 16 එකක් තමයි තියෙන්නේ. Pixel 10 Pro XL එකේ ඔපරේටින් සිස්ටම් එක Android 16 එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මේකට ලකුණු දෙනවා එක බැගින්. ප්‍රොසෙසර් එක. iPhone 17 Pro Max එකේ ප්‍රොසෙසර් එක ඇවිල්ලා A19 Pro chip එකක් තමයි තියෙන්නේ. Pixel 10 Pro XL එකේ Google Tensor G5 එක තමයි තියෙන්නේ. ඉතින් මම මේ දෙකටම එක ලකුණු බැගින් දෙනවා. RAM එක. iPhone 17 Pro Max එකේ RAM එක ඇවිල්ලා 12 GB RAM එකක් තමයි තියෙන්නේ. Pixel 10 Pro XL එකේ RAM එක 16 GB RAM එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මේකට iPhone 17 Pro Max එකට බිංදුවත් Pixel 10 Pro XL එකට එකත් මම මේක ලකුණු දෙනවා. කැමරා එක. iPhone 17 Pro Max එකේ කැමරාව ඇවිල්ලා 24 megapixel front camera එකක් තියෙනවා. 48 megapixel function camera එකක් තියෙනවා. 48 megapixel ultra wide එකක් තියෙනවා. 48 megapixel telephoto එකක් තියෙනවා. Pixel 10 Pro XL එකේ කැමරාව එක 42 megapixel front camera එකක් තියෙනවා. 50 megapixel wide එකක් තියෙනවා. 48 megapixel ultra wide එකක් තියෙනවා. 48 megapixel telephoto එකක් තියෙනවා. ඉතින් මම මේ දෙකටම ලකුණු දෙනවා, මේ කියන්නේ iPhone 17 Pro Max එකට ලකුණු බිංදුවත් Pixel 10 Pro XL එකට ලකුණත් මම මේකට ලකුණු දෙනවා. Zoom එක. iPhone 17 Pro Max එකේ zoom එක අටගුණයකින් ඔප්ටිකල් zoom එකක් තියෙනවා. Pixel 10 Pro XL එකේ zoom එක පස් ගුණයකින් ඔප්ටිකල් zoom එකක් තියෙනවා. ඉතින් මම මේකට iPhone 17 Pro Max එකට ලකුණත් Pixel 10 Pro XL එකට ලකුණු බිංදුවක් ලකුණු දෙනවා. වීඩියෝ රෙකෝඩින් එක. iPhone 17 Pro Max එකේ වීඩියෝ රෙකෝඩින් එක 8K video recording එකක් තියෙනවා. Pixel 10 Pro XL එකේ වීඩියෝ රෙකෝඩින් එක 8K video recording එකක් තියෙනවා. ඉතින් මම මේ දෙකටම එක ලකුණු බැගින් දෙනවා. බැටරි කැපැසිටි එක. iPhone 17 Pro Max එකේ බැටරි කැපැසිටි එක ඇවිල්ලා මිලි ඇම්පියර් 5000යි. ඒ වගේම Pixel 10 Pro XL එකේ බැටරි කැපැසිටි එක ඇවිල්ලා මිලි ඇම්පියර් 5200යි. ඉතින් මම මේක ලකුණු දෙනවා iPhone 17 Pro Max එකට බිංදුවත් Pixel 10 Pro XL එකට එකත්. චාර්ජින් එක. iPhone 17 Pro Max එකේ චාර්ජින් එක ඇවිල්ලා විසිපහයි වෝල්ට් මෙගා සෙල්ෆ් චාර්ජ් එකක් තියෙනවා. Pixel 10 Pro XL එකේ චාර්ජින් එක ඇවිල්ලා විසිපහයි වයර්ලස් චාර්ජ් එකක් තියෙනවා. ඉතින් මම මේ දෙකටම එක ලකුණු බැගින් දෙනවා. ස්ටෝරේජ් එක. iPhone 17 Pro Max එකේ ස්ටෝරේජ් එක දෙසිය පනස් හය GB, පන්සිය දොළහ GB, 1 TB, 2 TB storage එකක් තියෙනවා. Pixel 10 Pro XL එකේ දෙසිය පනස් හය GB, පන්සිය දොළහ GB, 1 TB storage එකක් තියෙනවා. ඉතින් මම මේකට ලකුණු දෙන iPhone 17 Pro Max එකට ඒ ලකුණුවත් Pixel 10 Pro XL එකට ලකුණු බිංදුවත්. ප්‍රයිස් එක. ප්‍රයිස් එක. ඒ කියන්නේ අද කතා කරන අන්තිම ෆීචර්ස් එක. ඉතින් iPhone 17 Pro Max එකේ මිල වන්නේ රුපියල් 4,20,000ත් රුපියල් 5,75,000 අතර තමයි මේ iPhone 17 Pro Max එකේ මිල වන්නේ. ඉතින් Pixel 10 Pro XL එකේ මිල වන්නේ රුපියල් 2,90,000 රුපියල් 3,85,000 අතර තමයි Pixel 10 Pro XL එකේ මිල වන්නේ. හරි. ඉතින් මම මේකට iPhone 17 Pro Max එකට ලකුණු බිංදුවත් Pixel 10 Pro XL එකට ලකුණත් මම මේකට ලකුණු දෙනවා. හරි යාළුවනේ. ඉතින් iPhone 17 Pro Max එකත් Google Pixel 10 Pro XL එකත් ගත්තොත් මේ දෙකෙන් හොඳ Google Pixel 10 Pro Max XL එකනේ. ඉතින් ඔයගොල්ලන්ට මම පෙන්නුවා ප්‍රූෆ් එක්කම මේක තමයි හොඳ ඉතින්. හරි ඉතින් මම ඔයගොල්ලන්ට ප්‍රූෆ් කරලා මම කිව්වනේ. ඉතින් මම මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන් බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා තියාගන්න. හරි තවත් දවසක අලුත් වීඩියෝ හමු වෙමු.